සුබ දවසක් කියලා පිළිගන්නවා TSL Guide YouTube channel එකට ඔයාලා හැමෝම ඔන්න යාළුවනේ අදගෙන සුපිරි දැනටමත් හොඳට payment කරන LCT claim site එක යාළුවනේ ඔයාලගේ faucetpay wallet එකට ලේසියෙන්ම withdraw කරන්න පුළුවන් හොඳ site එකක් කියලා කියන්න පුළුවන් යාළුවනේ මේ site එක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා ඔයාලා හැමෝටම. ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඒ වගේම තමයි all button එක press කරන්නත් අමතක කරන්න එපා. මොකද අපි ගේන අලුත් වීඩියෝ notification මාර්ගයෙන් ඔයාලට දැනගන්න හැකියාව ලැබෙනවා. ඒ වගේම තමයි අද වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, අනිත් අයටත් බලන්න share කරන්න කියලා කියන යාළුවනේ. එහෙනම් අපි දැන් යන් site එකට. මෙන්න මේක තමයි යාළුවනේ අද site එකේ interface එක ඔයාලට බලා ගන්න පුළුවන්. අනිත් site වලට වඩා බලනකොට මේ site එක ඉතාමත් හොඳ site එකක් කියලා කියන්න පුළුවන් යාළුවනේ. මොකද මේකෙන් අපිට හොඳ සතෝසි ප්‍රමාණයක් claim කර ගැනීමට හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා මේකේ withdrawal එක ලබා ගන්න පුළුවන් faucetpay wallet එකට කියලා. ඉතින් ඔයාලට තාම faucetpay wallet එකක් නැත්නම් ඔයාලට පුළුවන් උඩ තියෙන card එකකින් ගිහලා හරියට කොහොමද faucetpay wallet එක create කරගන්නේ කියලා බලා ගන්න. ඒ වගේම තමයි ඊළඟට මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා එක claim එකකට සතෝසි 950 එකක වගේ ප්‍රමාණයක් ලබා දෙනවා කියලා. ඒ වගේම තමයි එක දවසකට අපිට 29ක් claim කිරීමේ හැකියාවක් පවතිනවා කියලාත් මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි යාළුවනේ ටිකක් පහළට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ඇති referral commission එක. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ referral link එක යාළුවොත් එක්ක share කරලා ඔයාලට මේකෙන් referral commission එකක් ලබා ගන්න. ඉතින් අපි බලමු කොහොමද කියලා නේද වැඩි වෙන්නේ. ඔයාලා මුලින්ම යන්න ඕනේ ඔයාලා faucetpay wallet එකට. මේ තියෙන යාළුවනේ මගේ faucetpay wallet එකේ dashboard එක. ඔයාලට පේනවා ඇති මගේ litecoin ප්‍රමාණය පොඩි ප්‍රමාණයක් තියෙනවා. ඒ තමයි මට මේ site එකෙන් එක් claim එකකට ලැබුණු litecoin සතෝසි ප්‍රමාණය. හොඳයි අපි යමු දැන් උඩ තියෙන deposit කියන tab එකට. deposit කියන tab එක යටතේ අපිට බලා ගන්න පුළුවන් යාළුවනේ wallet address ටික. ඒ wallet address වලින් litecoin wallet address එක උඩ click කරන්න. හරි දැන් address එක copy වුණා. අපි යමු දැන් site එකට. site එකට ගියාම යාළුවනේ ඔයාලට පේනවා ඇති enter faucetpay litecoin address කියලා. අන්න ඒක උඩ අපි අර copy කරගෙන ආපු wallet address එක paste කරන්න. ඊට පස්සේ login button එක උඩ click කරාම ඔයාලට පේනවා ඇති අපට දීලා තියෙන වචන හතරක්. ඒ වචන හතර ඔයාලට තියෙන්නේ පහළ තියෙන වචන හතරින් පිළිවෙලට select කරගෙන යන්න. මම දැන් මේ වචන හතරක් select කරගන්නවා. මෙන්න මේ වචන හතර select කරාට පස්සේ ඔයාලට පේනවා I am not කියලා captcha එකක් තියෙනවා fill කරන්න. අන්න ඒ captcha එක fill කරලා පහළ තියෙන verify captcha කියන tab එක උඩ click කරන්න. ඊට පස්සේ යන්නේ ඔයාලා ගෙනියනවා මෙන්න මේ වගේ තැනකට. ඔයාලට පේනවා go to sponsor link කියලා. ඔයාලට යන්නේ go to sponsor link කියන tab එක උඩ click කරන්න. ඊට පස්සේ යන්නේ ඔයාලට මෙන්න මෙහෙම තප්පර ගානක් account එක open වෙනවා ඇති. එයාලා සඳහන් කරලා තියෙනවා අපිට step 3ක් තියෙනවා කියලා. ඊට පස්සේ යන්නේ ඔයාලා next කියලා බටන් එකක් තියෙනවා පහළ. අනේ next බටන් එක උඩ click කරන්න. ඊට පස්සේ you are currently on step 2 තියෙනවා යාළුවනේ. අන්න එතන click කරගන්න. එතන click කරගත්තාම යාළුවනේ ඔයාලා නැවතත් මෙන්න මේ වගේ තත්පර ගානක් counter එකකින් ඉන්න ඕනේ. ඊට පස්සේ පහළ තියෙනවා get link කියලා. අන්න ඒක උඩ click කරන්න. දැන් ඔයාලට පේනවා යාළුවනේ මගේ faucetpay wallet එකට මේගොල්ලෝ සතෝසි 938ක වගේ ප්‍රමාණයක් send කරා කියලා
සඳහන් කරලා තියෙනවා. දැන් මම මගේ faucetpay wallet එකට ගිහිල්ලා බලනවා. ඔය යාළුවනේ ඔයාලට පේනවා ඇති මගේ litecoin ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. ඒ ක්ලේම් එකෙන් පසුව ඒ වගේම පහළ තියෙනවා pay out එකක් කරලා තියෙනවා කියලා. ඉතින් ඇත්තටම යාළුවනේ මේ සයිට් එක ඉතාමත් හොඳ සයිට් එකක් අපිට ඔයාලට හොඳ සතුටු ප්‍රමාණයක් ඔයාලගේ faucetpay wallet එකටම ගන්න පුළුවන්. හරි පහසුවෙන්ම ලේසියෙන්ම කරගන්න පුළුවන් මේ වැඩි. ඉතින් එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.